අයිබෝවන් ටිකනු මගේ යාළු හැමදෙනාම ඕනේ ඉතින් අද ක්ලාස් එකක් අරගෙන ආවිලා තියෙනවා. අද අරගෙන ආවිලා තියෙන්නේ අපි වෙන්දර ගේන්නේ arduino ගැන බේසික් දේවල් විතරයි. හැබැයි මම හිතුවා බේසික්ම විතරක් නෙවෙයි මම කරන තවත් ක්‍රියේෂන්ස් ඔයාලට ඒ විදියටම බලාගෙන කරන්න පුළුවන් විදියට ඔයාලටත් කරලා පෙන්නන්න ඕනේ කියලා. ඉතින් ඒ විදිය තවත් අලුත් එකක් තමයි මේ අරගෙන ආවිලා තියෙන්නේ. ඉතින් අද අරගෙන ආවිලා තියෙන්නේ RGB LED එකකින් එක වර්ණ. ඒ කියන්නේ දැන් RGB කියවම red green blue තමා ඒ ලයිට් එකේ තියෙන්නේ. අපි ඒව මික්ස් කරලා එක වර්ගයේ පාට හදන්නේ කොහොමද කියලා. ඉතින් අපි බලමු මේ වැඩේ වෙන්නේ කොහොමද කියලා. අපි අද මෙන්න මේ RGB LED එක තමයි use කරන්න ලෑස්ති වෙන්නේ. ඉතින් මේකේ ඔයාලට බලා ගන්න පුළුවන් ගත් හැටියම මේකේ පින් හතරක් තියෙනවා. මේ බලන්න. මේකේ පින් මෙතන හතරක් තියෙනවා. මේකේ colors තියෙන්නේ මේකේ colors RGB විදිහට තියෙනවා. එතකොට ඔයාලට විශේෂ දෙයක් මතක් කරන්න ඕනේ. ඔයාලා මේ කඩෙන් බටන් එක ගත්තා. මෙන්න මේ RGB LED එකේ දිග පින් එක රින වෙන පින් එක ගන්න ඕනේ. මොකද අපේ arduino board එකෙන් out කරන්නේ දාන සිග්නල් එකක් හින්දා. එතකොට දිග පින් එක රින වෙන එකක් ගත්තාම මේ හැම එකකම දාන දුන්නාම තමයි පත්තු වෙන්නේ. දැන් මේකේ හරියටම කලර්ස් ටික අපි බලා ගන්න නම් අපි එක මල්ටිමීටර් එකකින් වගේ චෙක් කරලා බලන්න වෙනවා. ඒකට දැන් මම මෙතන මෙන්න මේකට එන්න මේ xi කියන එක ඕම් වල මේ xi කියන x1 කියන එකට දාලා x1 කියන එකට දාලා මේක පටන් ගන්නවා. මේක චෙක් කරන්න අපි ගමු. ඉතින් ඔයාලට තව දෙයක් කියන්න ඕනේ. ඔයාලා ළඟ එහෙම නැත්නම් 9 volt බැටරි එකට වගේද එහෙම දෙන්න යන්න බෑ. මොකද මේකේ අල්ලන්නේ normal LED එකක් විදියට 3 volt. එතකොට ඔයාලට පුළුවන් අර එක 1 බැටරි සෙල් එකකින් වගේ ඒ වැඩේ ටෙස්ට් කරන්න. දැන් මගේ ළඟ තියෙන මල්ටිමීටරෙන් මේක අපි ටෙස්ට් කරමු. අනිත් ඉස්සෙල්ලම මම මේකට මෙහෙම කළු එක තියලා මෙතන පළවෙනි මෙන්න මේ දිග පින් එකට එහා පැත්තේ තියෙන පළවෙනි පින් එකට දෙනවා. ඒකට දෙද්දි සමාවෙන්න මේකේ මතකද මේ අක්‍ර මාරු කරලා තියන්න ඕනේ. මොකද මල්ටිමීටරේ දාන LED එකේ රිනටත් LED එකේ දිග පින් එකටත් එතකොට මල්ටිමීටරේ තියෙන පින් එක LED එකේ මෙහෙම තමයි දෙන්න. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ රතු පාටපත් වෙනවා. එතකොට ඔයාලට පුළුවන් බලා ගන්න අපේ පළවෙනි LED එකේ පළවෙනි එක රතු. ඊට පස්සේ මෙතන තියෙනවා එකක්. ඒ කියන්නේ මෙතන ඊට එහා පැත්තේ තියෙන එක. ඒකට දුන්නාම එන්නේ කොළ. ඔයාලට පේනවද මේකේ පත් වෙන්නේ කොළ. හරිද? එහෙනම් ඉතින් අනිවාර්යෙන්ම ඊළඟ එක නිල් වෙන්න ඕනේ. හරි යාළුවනේ. ඒ විදිහට තමයි අපේ RGB LED එක හදාගන්නේ. මතකද මේ අද අවශ්‍ය විදිහට ගන්න. දැන් අපි බලමු මේ වැඩේට අවශ්‍ය ද්‍රව්‍ය මොනවාද කියලා. ඉතින් මේකට මුලින්ම ඕනේ RGB LED එකක්, arduino board එක, ඊට පස්සේ jumper wires ටිකක්. මෙතන jumper wires තුනක් තිබ්බොත් ඇති. මතකද පුළුවන් නම් මේ හැම jumper wire එකක්ම jumper wire ගන්න jumper wires තුන මෙන්න මේ පාට තුනෙන් හේවත් RGB පාට තුනෙන් ගන්න අමතක කරන්න එපා. මොකද ඒක අපේ වැඩේදී අපිට බොහොම ලේසි වෙනවා. ඊට පස්සේ arduino code එක අප්ලෝඩ් කරන්න අපිට මේ වගේ වයර් කේබල් එකක් ඕනේ. ඔයාගේ arduino board එකේ port එකත් එක්ක USB port එක තියෙන ඒ port එක තමයි අපිට වැඩේට අවශ්‍ය වෙන්නේ. දැන් අපි බලමු කොහොමද මේ සර්කිට් එක හදාගන්නේ කියලා. හරි යාළුවනේ මම චුට්ටක් මේ සර්කිට් එක පොඩක් අපිට අවුල් වෙන හින්දා මම මෙතන 9 8 7 කියලා මේ ටික වෙනස් කරගත්තා. ඔයාලට පැහැදිලිව පේනව නේද? එතන 9 8 7 කරගත්තා මේ arduino board එකේ pin. එතකොට මේක තමයි 7 මේක තමයි 8 මේක තමයි 9. අපි දැන් ඒ ටික මට ලේසියෙන්ම ගහන්න පුළුවන් හින්දා දැන් 9 වෙන්නේ අනිවාර්යයෙන්ම රතු පාට. එතකොට ඊටම ලේසි RX TX පින් වලට අපේ අත යන්නෙත් නෑ. එතකොට 8
අටට අපි දාන්න ඕනේ අටට අපි දාන්න ඕනේ කොළ පාට. ඊට පස්සේ අටට අපි කොළ පාට දාන්න ඕනේ. සමා වෙන්න. කොළ ඊට පස්සේ නිල් පාටට 7. ඊට පස්සේ මේ සර්කිට් ඩයග්‍රෑම් එකේ පෙන්නලා තියෙන විදිහට එතකොට මේ සෙට් එක හරි. ඊට පස්සේ මෙයාගේ තියෙනවා ග්‍රවුන්ඩ් එක ඉතුරුලා තියෙනවා. මෙන්න මේ GND වයර් එකෙන් මෙන්න මෙයා මෙහෙට ගෙනියනවා. ඒ වයර් අරගෙන මම මෙතන කියන බෝඩ් එකේ තියෙන ඕනෑම ග්‍රවුන්ඩ් පින් එකකට ඔයාලට ඕන මෙතන මේ AREF පින් එකට එහා පැත්තේ තියෙනවා එක GND පින් එකක්. එතන ගහන්න පුළුවන්. නැත්නම් අර 5 volts වලට එහා පැත්තේ මෙහා පැත්තේ තියෙන එක ගහන්න පුළුවන්. කැමති ග්‍රවුන්ඩ් පින් එකට වඩ ගහන්න ඒක කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මේ මෙතන තියෙන කනෙක්ෂන් එක තමයි වැදගත් වෙන්නේ මේ වැඩේට. ඉතින් මේ විදිහට සර්කිට් ඩයග්‍රෑම් එක හදාගත්තට පස්සේ අපිට තියෙන කෝඩ් එක අප්ලෝඩ් කරලා අපේ ඉතුරු වැඩ ටික කරගෙන යන්න. ඉතින් දැන් හරි යාළුවනේ මම මේක බෝඩ් එකට අප්ලෝඩ් කරන්න ඉස්සෙල්ලා මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද මේක හරියටම ඩවුන්ලෝඩ් කරලා මේ කෝඩ් එක ගන්න කියලා. ඔයා මුලින්ම යන්න මගේ වීඩියෝ ඩිස්ක්‍රිප්ෂන් එකට ගිහිල්ලා ඒකේ තියෙන ඩ්‍රයිව් ලින්ක් එකක් ඩවුන්ලෝඩ් කරන්න කියලා මම දාලා තියෙනවා. එතන ඒ ලින්ක් එක උඩ ක්ලික් කරලා ඒ ඩ්‍රයිව් එකකින් ඒ ෆයිල් එක ඩවුන්ලෝඩ් කරගන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ zip ෆයිල් එකක් ඩවුන්ලෝඩ් වෙනවා බලා ගන්න පුළුවන්. ඒක රයිට් ක්ලික් කරලා extract here දෙන්න. here දුන්නාට පස්සේ මේ වගේ RGB LED underscore code කියලා මේ වගේ normal ෆයිල් එකක් එනවා බලා ගන්න පුළුවන්. ඔයාලට මේ වගේ විනාඩියාර වගේ software එකක් නැත්නම් ඔයා ඒක දාගෙන තමයි මේ වැඩේ කරන්න ඕනේ. නැත්නම් ඔයාලට මේක open කරන්න වෙන්නේ නැහැ. ඉතින් මේ විදිහට දාගෙන extract කරාට පස්සේ මේක double click කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් code එක. මේක double click කරාට පස්සේ මෙන්න මේ විදිහට code එක open වෙනවා. ඉතින් මේ තියෙන්නේ code එක. මේකේ දාලා තියෙන pin ටික නම් වෙනස්. ඔයාලට තියෙන්නේ දාලා දෙන පින් ටික චුට්ටක් වෙනස් කරගන්න. ඔයාලා දාන කැමැත්ත අනුව ඔයාලගේ පින් ටික වෙනස් කරගන්න ඕන හින්දායි මම මේ විදිහට එක පින් දාලා තිබ්බේ. හරි දැන් අපේ අංක ටික දාලා කෝඩ් එක අප්ලෝඩ් කරමු. හරි යාළුවනේ අපි දැන් මේ කෝඩ් එක බෝඩ් එකට අප්ලෝඩ් කරලම බලමු කොහොමද මේකේ වැඩේ කියලා. හරි යාළුවනේ සලම දැන් මම මේකේ පින් ටික වෙනස් කරගන්න ඕනේ. මම මෙතන කමෙන්ට් උත් දාලා තියෙනවා. දැන් මෙතන බ්ලූ කියලා දාලා තියෙන තැනට ඔයාගේ අර නිල් පාට වයක ගැහුව පින් එක දාගන්න පුළුවන්. එතකොට ඔයාලට වැඩියෙන් ලේසි වෙනවා. මොකද ඒව තියෙන කමෙන්ට්ස් ඒක දැම්මා කියලා කිසිම කෝඩ් එකට බලපාන්නේ නැහැ. මේක තියෙන්නේ ටිකක් අමුතු විදිහකට මම දාලා තින්නේ. මට දැන් මෙතන කෝඩ් එක පැටලෙන්නෙත් නැහැ. මම මෙතන කමෙන්ට්ස් දාලා තියෙන හින්දා. හරි යාළුවනේ මේ විදිහට මම හදාගත්ත කෝඩ් එක ඉස්සෙල්ලා මම වෙරිෆයි කරනවා. මේ විදිහට done compiling කියලා ආවොත් ඔයා ඒක මෙන්න මේ අප්ලෝඩ් බටන් එක ක්ලික් කරලා ඒක අප්ලෝඩ් කරන්න. ඊට පස්සේ දැන් මම ඔයාට මේක පෙන්නන්නම්. හරි යාළුවනේ මේ විදිහට තමයි අපි කලර් මික්ස් කරලා පාට හදාගන්නේ. ඔයාලට මම හිතන්න පේන්නේ ඇති. ඇත්තටම සුදු පාට දැන් මෙතන පත්තු වෙන මේ බලන්න. හොඳ ක්ලියර්ලි සුදු පාට මම වගේ නම් LED එකේ පත්තු වෙනවා. හැබැයි ඔයාලට තව දෙයක් කියන්න ඕනේ. ඔයා හොඳ උසස් තත්ත්වයෙන් යුක්ත LED එකක් නොගත්තොත් ඔයාලට චුට්ටක් වර්ණ අඩු වෙලා පේන්න පුළුවන්. ඇත්තටම ඔයාලට කියන්නේ හොඳ බ්‍රෑන්ඩ් එකකින් ගන්න. එහෙම කියලා දැන් මම නම් කියන්නේ. ඉතින් හොඳ බ්‍රෑන්ඩ් එකකින් මගේ තියෙන හින්දා ඔන්න මගේ නම් අද ක්ලියර් සුදු පාට වෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. ඇත්තටම මම මේකට පවර් දෙන්න මගේ ලැප් එකකින් ඒ ලැප් එකකින් මගේ වයර් එක අරගෙන මම මේ විදිහට පවර් දීලා තියෙනවා. ඔයාලට පේන ඇති එක ඇත්තටම සුදු පාට වෙන්නේ. අපි දැන් අර විදිහට පාට වෙනස් කර තව ටිකක් දාලා බලමු. ඔන්න දැන් හරි යාළුවනේ දැන් මම කරන්න යන්නේ මේකේ තියෙන පාට වෙනස් කරලා බලන්න. ඉතින් අපි බලමු කොහොමද මේ වැඩේ කරන්නේ කියලා. ඉතින් මෙතන 255 කියන්නේ මේ බල්බ් එක මේ රෙඩ් කියන බල්බ් එක. මේක බල්බ් ඔයාලා හිතන්න රෙඩ් ග්‍රීන් බ්ලූ කියන්නේ වර්ග තුනක්. ඒ කියන්නේ
LED තුනක් අපි මේක පත්තු කරා කියලා. ඒ වගේ තමයි මෙතන මේක කන්ට්‍රෝල් කරන්නේ. දැන් මෙතන 255 කියන්නේ මෙයාට පත් වෙන උපරිම ප්‍රමාණය. මෙයා 0 සිට 255 දක්වා මෙයාට පත් වෙන බල උපරිම ප්‍රමාණය මෙයා පත් වෙනවා. ඉතින් දැන් අපි බලමු මෙයාට මේ රෙඩ් එක මේ දෙක කපලා 55 විතරක් තියලා මේක බෝඩ් එකට අප්ලෝඩ් කරලා මොන වගේ පාටක් මෙතන එනවද කියලා. ඔයාලා දැන් පුළුවන් බලා ගන්න ෆෝන් එකට නම් මගේ කැමරා එකට එච්චර ක්ලියර් නෑ මම හිතන්නේ. ඔව් එච්චර එක ලා නිල්ුණා. එතන මේ ඒක ලා නිල්ුණා. ඒකත් ලා පාට තියෙන හින්දා අපි අරක 255 තියලා අපි ග්‍රීන් එක අඩු කරමු 100ට. හරියටනේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේක දම් පාට වුණා මගේ LED එක. ඉතින් ග්‍රීන් එක 100ක් කළා රතු එක 255යි බ්ලූ එක 255යි තිබ්බම තමයි මේක දම් පාටක් වෙලා මෙතන එන්නේ. අපි දැන් බලමු ග්‍රීන් එක 0 කරොත් මොන වගේ පාටක් එයිද කියලා. මම හිතන්නේ දම් පාට ක්ලියර් විදියට එයි. අපි බලමු කොහොමද. ඔව් හරි මං කිව්ව දේ හරි. ඉස්සරට වඩා ක්ලියර් වුණා දම් පාට. දැන් මම මෙහෙම කෙලින් ඔයාලට පුළුවන් නම් මේ වගේ දෙයකට දැන් මගේ ළඟ තියෙන මෙන්න ස්ටෑන්ඩ් එක කළු පාට හින්දා ඉස්සරහට මෙන්න ගැව්වාම පාට දෙක වෙන් වෙලා පේන්න ගන්නවා. ඉතින් ඒ විදිහට තමයි අපි දැන් චුට්ටක් බ්ලූ එකත් ඒ කියන්නේ නිල් පාට එකත් වෙනස් කරලා බලමු. මං අර 255 200ක් කරනවා. 200ක් නෙවෙයි මම කරන්නේ 100ක් කරනවා. 100ක් කරලා මම දැන් අප්ලෝඩ් කරනවා. ඔන්න ඔයාලා බලා ගන්න පුළුවන් ලා කොළ පාටක් නිකන් අර ක්‍රීම් පාටක් වගේ ආවා. අපි මෙතන රෙඩ් එකත් 100 කරොත් නෑ 155 වගේ තිබ්බොත් අපි බලමු රෙඩ් එක 155 බ්ලූ එක 100 ග්‍රීන් 255 වීදි මොන වගේද එන්නේ කියලා. එතකොට මේක නිකන් කොළ පාටක් වගේ තමයි ආවේ. කොහොම හරි එහෙම තමයි අද වැඩේ සිද්ධ වුණේ. ඉතින් මේක ඔයාලට try කරලා බලන්න පුළුවන්. ඇත්තටම මම මේකේ ඔයාලට එවන්නේ 255ම කෝඩ් එකේ තියලා ඔය 255 මම හිතන්නේ ඔයාලා මේක try කරලා බලන්න. මම මෙන්න මේ පාට තමයි ඔයාලට එවන්නේ. ඔයා ගන්න බ්‍රෑන්ඩ් එක අනුව මේකේ පාටක් වෙනස් වෙන්න පුළුවන්. ඇත්තටම මගේ නම් ක්ලියර් සුදු පාට මෙතන පත්තු වෙනවා. ඇත්තටම වැඩේ කොහොමද? ඉතින් මේ විදිහට තමයි අද වැඩේ අපි කරන්නේ. ඉතින් අදට වීඩියෝ එක ඉවරයි. තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙන්න බලාපොරොත්තු වෙන්න. මම සමු ගන්නවා. එසේනම් ඔයාලට good bye.